channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ රෝස මලක පෙනුම ගෙන එන රෝස වතුර ගැන. මල් අතරේ රෝස මලට හිමි වන්නේ සුවිශේෂ ස්ථානයක්. රෝස මල ඉතා සුන්දර කාන්තාවන්ට උපමා කරන්නේද ඒ නිසාමයි. රෝස මලේ ඇති සිනිඳු බව රෝස වතුර භාවිතා කිරීම මගින් ඔබට ඉතා පහසුවෙන් ලබාගත හැකියි. රෝස වතුරට කාන්තා සම සුසිනිඳු කිරීමේ විශේෂ හැකියාවක් තිබෙනවා. ඒ වගේම සම පැහැපත් හා නිරෝගී කරන්නටත් රෝස වතුර සත්කාරයෙන් පුළුවන්. දැන් බලමු රෝස වතුර කියන්නේ මොනවද කියලා. රෝස වතුර කියන්නේ විවිධ වර්ගවල රෝස මල් පෙතිවල පවතින තෙල් ඉතාම වියදම් අධික ක්‍රම යොදාගෙන නිස්සාරණය කරගත් විට ලබාගත හැකි සුගන්ධ තෙල් විශේෂයෙන් තනික අවස්ථාව. රෝස සාරය ලෙස හඳුන්වන තෙල් විශේෂ නිස්සාරණය කරන්නේ තඹ බොයිලරුවක් තුළ පැයකට වැඩි කාලයක් රෝස පෙති තැන්වීමෙන් ලැබෙන වාෂ්පය ඝනීභවනය වෙන්නට ඉඩ හැරීම මගින්. එමගින් ලැබෙන දියරේ 20%ක් පමණ රෝස සාරය අන්තර්ගත වෙනවා. ඉතිරි වන ජල කොටස් පෙරා ගැනීමෙන් රෝස සාරය ලබා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් රෝස තෙල් මිලිලීටරයක් ලබා ගන්න රෝස මල් 3000කට වඩා අවශ්‍ය වෙනවා. නමුත් එහි සාන්ද්‍රණය ඉතාම අධික නිසා බොහෝ දුරට තනුකකර රෝස වතුර රස ප්‍රයෝජනයට ගන්නත් හැකියාව තියෙනවා. රූපලාවන්‍ය නිෂ්පාදන සැකසීමේදී රෝස සාරයට හා රෝස වතුරට ඇති අධික ඉල්ලුම නිසා ලෝකයේ විවිධ රටවල රෝස තෙල් නිපදවීම වෙනුවෙන් රෝස වගාවන් පවත්වාගෙන යනවා. අපි දැන් බලමු රෝස වතුර භාවිතා කිරීමේ වාසි. රෝස වතුර තුළ ස්වභාවික ශාක තෙල් වර්ග, විටමින් වර්ග, ಖನಿಜ ලවණ වැනි පෝෂකත් ප්‍රතිඔක්සිකාරකත් අඩංගුයි. රෝස වතුර සතු ඉහළම ගුණය දීර්ඝ කාලයක් පුරාවට සමය තෙතමනය රඳවා ගැනීමට ඇති හැකියාවයි. සම වියලීම රෝස වතුර භාවිතා කිරීමෙන් මඟ හරවා ගත හැකියි. රෝස වතුර සතුව විෂ බීජනාශක ගුණයක් පටක සංකෝචන හැකියාවත් නිසා කුරුලැයි සහ චර්ම රෝග සිදු කිරීමට හැකියි. මුහුණේ සම පැහැපත් බව හා ඒකාකාරී වර්ණයන් රැක ගැනීමට රෝස වතුර භාවිතයෙන් උදව් වෙනවා. රෝස වතුර සතු පෝෂකවලට මුහුණේ ඇති ලප කැලල් ඉවත් කර සමේ ඒකාකාරී වර්ණයන් පවත්වා ගැනීමේ හැකියාව තිබෙනවා. ශල්‍ය කර්ම නිසා හෝ තුවාල නිසා සමේ ඇතිවන කැලල් මැකී යාමටත් මහත් වීමේදී සම ඇදීමකට ලක්වන ගර්භණී සමයේදී සමේ ඇතිවන ඇදීම් ලක්වුණු ස්ට්‍රෙච් මාක්ස් මකා දැමීමට රෝස වතුර නිසා හැකියාව ලැබෙනවා. කාන්තා සමට කිසිදු හානියක් නොකර එහි තෙල් පාලනය කිරීමට බැක්ටීරියා නාශක ලෙස ක්‍රියා කිරීමට රෝස වතුරට අපූර්ව හැකියාවක් පවතිනවා. එම නිසා බොහෝ රූපලාවන්‍ය නිෂ්පාදන සැකසීම රෝස වතුර බහුල ලෙස යොදා ගන්නවා. මානසික අවපීඩනය, විෂාදය වැනි මානසික රෝගී තත්ත්වවලින් පෙළෙන අයට රෝස වතුර යොදාගෙන ඇරෝමා තෙරපි වලට ලක් කළ පසු සැලකිය යුතු සුවයක් ලබන බව පර්යේෂණ ගණනාවකින් තහවුරු කරගෙන තියෙනවා. මෙවන් බොහෝ ප්‍රයෝජන ලබා දෙන රෝස වතුර අපට ලබාගත හැකි රූපලාවන්‍ය නිෂ්පාදන හරහා පමණි. සමය හා හිසකැස්වල ගැටලු ඇතනම් ඔබට රෝස වතුර අඩංගු විශ්වාසනීය රූපලාවන්‍ය නිෂ්පාදන භාවිතා කිරීමෙන් ඒ ගැටලු මඟ හරවා ගැනීමේ හැකියාවක් තිබෙනවා. අපගේ නවතම වීඩියෝ ගැන දැන ගැනීමට අපව සබ්ස්ක්‍රයිබ් කර බෙල් සලකුණ ක්ලික් කරන්න.